This is a phone we've been dreaming about for a long time, but the reality of it in your hand, it's really something epic. So let's take a look. Here is iPhone X. Now, unlocking it is as easy as looking at it and swiping up. And, you know, let's try that again. Ho, ho, ho. Let's go to backup here and get right in. So here we are, and you see this expansive. Google account name in Hotagana, iPhone 8 Tekai, 8 Plus Tekai, again, iPhone 7 Tekai, May Das Keeper Kalin release soon. Apple keynote Tekati, May release a phone to Ning, but you direct Makatagare, may iPhone 10 again, Mokal make Alpha technologies take up 100 in Nisa. Make a cavilla, may business design a game, game face ID can make up. May business Adukan own some. Home button එක ඒ වගේම fingerprint sensor එක මේකෙන් අයින් කරන්න ඕන. ඒ නිසා මේක අලුත් ටෙක්නොලොජි එකක් මේකට දෙනවා. ඒක වෙලා face ID කියන ටෙක්නොලොජි එක ඒකෙන් වෙන්නේ ඔයගොල්ලෝගේ මූණ ස්කෑන් කරලා ඒක හරහා ෆෝන් එක unlock කරන එක. ගොඩක් කාලෙක ඉඳන් මේ ටෙක්නොලොජි එක Android phone වල තිබ්බ හැබැයි ඒක ගොඩක් complex ටෙක්නොලොජි එකක් පාවිච්චි කරලා තමයි මේගොල්ලෝ මේක කරන්නේ. දැන් iPhone 10 එකේ secure කරන එකම ක්‍රමය වෙන මේ face ID විතරයි. නැත්නම් passcode එක මේගොල්ලෝ මේක crack කරන පුද්ගලයා මේක පළවෙනි demo එක පෙන්නන්න මේක unlock කරන්න try කරනවා එයාගේ iPhone එකෙන් ඒත් එයා දෙපාරම මේක fail වෙනවා ඊට පස්සේ එයා iPhone එක පැත්තෙන් ඉඳලා වෙන iPhone එකක් අරගෙන තමයි මේ දේ කරන්නේ දැන් iPhone එක එකම secure වෙන්න පුළුවන් එකම ක්‍රමය ඇවිල්ලා මේ face ID එක වෙලා ඒක fail වුණොත් ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඒ වගේම Apple ලා කියනවා ඕගොල්ලෝ රැවුල් වැව්වත් ඒ වගේම අවකන්නාලි පෙරඟුවත් කණ්ණාඩි දාන් හිටියත් කොණ්ඩේ ස්ටයිල් එක වෙනස් කරලා මොනවා කරත් කිසිම ප්‍රශ්නයක් නැහැ අනිවාර්ය ෆේස් ඇයිඩී එක පාවිච්චි කරනවා කියලා. හැබැයි ඔයගොල්ලෝ මේ කීනෝට් එකේ වීඩියෝ එක හොඳට බලුවොත් ඔයගොල්ලෝ මේ පළවෙනි ෆෝන් එකෙන් මෙයා අන්ලොක් කරන්න try කළා. ඒක පැත්තෙන් ඉඳලා දෙමළ ෆෝන් එකෙන් අන්ලොක් කරන්නට කලින් මෙයා මූණ පිහදාගන්න. අපි නිකන් හිතන්නේ මෙයා චකේජයක් බය වීමක් ලැජ්ජාවට පත් වෙච්ච නිසා මේක මූණ පිහදාගන්න කියලා. ඒත් මම හිතන්නේ නම් ගොඩක් අය හිතන විදිහටම මේ මූණ දින තෙල් හරි වෙන ද්‍රවයක් හරි මෙයා ඉවත් කරලා කියලා මට හිතෙන්නේ. දැන් මේගොල්ලෝ කියන විදිහට මේ කිසිම දා බලපන්න ඒ පළවෙනි ඩෙමෝ එකේදී මේක ප්‍රශ්නයක් වුණා. මේ face ID එක වැඩ කරන විදිහ ගැන කතා කරොත් මේක තියෙනවා ඉස්සරහා ඔගොල්ලෝ බලාගෙන ඉන්න පොඩි ඉස්සරහා මේ screen එකේ cut out එකේ ඔගොල්ලෝ තියෙනවා flood illuminate එකක්, ඒ වගේම dot project එකක්, ඒ වගේම තව IR camera එකකුත්. මේකෙන් කරන්නේ flood illuminate කියලා කියන්නේ දැන් ඔගොල්ලෝ අඳුරු වෙලාවකදී ඔගොල්ලෝගේ මූණ pale light එක වදිනා මේ flood illuminate කියන එකෙන් IR light එකක් දීලා ඔගොල්ලෝගේ මේ කැමරා එකට ස්කෑන් කරගෙන ඇතුලින් තරම් ආලෝකයක් ලබා දෙනවා ඉන්ෆ්‍රාරෙඩ් වලින්. ඒ වගේම dot project එකෙන් කරන්නේ ඕගොල්ලන්ට නොපෙනෙන හැබැයි ඉන්ෆ්‍රාරෙඩ් වලින් ඩොට්ස් මුණ පුරා ප්‍රොජෙක්ට් කරනවා. එතකොට මේ iPhone එකේ software වල පුළුවන් ඕගොල්ලන්ට මුනේ 3D හදාගන්න සැකසුම. ඒ 3D සැකසුම හරහා තමයි ඕගොල්ලොන්ට නැත්නම් වෙන කවුද හරි කියලා අඳුරගන්නේ 2D නෙමෙයි. ඒ නිසා ඕගොල්ලන්ගේ Photoshop window කියලා කවදාකවත් මේ ෆෝන් එක unlock වෙන්නේ නැහැ. මොකද අනිවාර්යෙන් 3D view එකක් තියෙන්න ඕනේ. මේගොල්ලෝ කියන විදිහට ලක්ෂ මිලියනයට එකයි මේක සමාන වෙන්නේ. හැබැයි Apple නම් කියනවා බැරි වෙලාව හරි ඔබ new සහෝදරයෙක් හිටියොත් මේක unlock වෙන්න පුළුවන් කියලා. Touch ID එක ඇවිල්ලා secure වෙන්නේ 5018 එකක් විතරයි. ඒ වගේම දැන් මේ ඇතිච්ච ප්‍රශ්නට හොඳ පිළිතුරක් Apple සභාවගම විසින් පස්සේ ලබා දීලා තිනවා. දැන් ඔයගොල්ලෝ කවුරු දන්නවා iPhone 5 එකෙන් පස්සේ Touch ID එක ආවා. මේ Touch ID එකෙත් ඔයගොල්ලෝ දන්නා පස් පාට වල අපි try කරොත් ඊළඟට අපිට Touch ID එකේ මේක unlock කරන්න බැහැ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ passcode එක ඕනේ වෙනවා. මේක stage එක ගේන්න කලින් වෙන කට්ටියක් උත්සාහ කරලා තිනවා. මේගොල්ලෝගේ ආයතනයේ කට්ටියක් මේක unlock කරන්න. මේ unlock කරන්න හැදුවට මේකේ මූණ දීලා තියෙන ක්‍රෙක් එක නිසා මේක අන්ලොක් වෙන්නේ නැහැ. දෙපාර්ට උත්සාහ කරනවා අනිවාර්යයෙන්ම ටච් ID එක වගේම මේ face ID එකෙත් මේ face ID එක හරහා අන්ලොක් වෙන එක නවතිලා passcode එක ලිනවා. ඒක නිසා තමයි මේ වේ උනේ. කොහොමද මේ Apple කියලා කියන්නේ ලේසින් ටෙක්නොලොජි එකක් කියන එක දැන කට්ටියක් නෙමෙයි. හොඳට බලන පොලිෂ් කරලා කිසිම වැරද්දක් නැතිව එළියට දාන කට්ටියක්. ඒ වගේ මෙච්චර කාල කීනෝට් එක වලදී කිසිම ප්‍රශ්නයක් වුණ නැහැ. මේක තමයි පළවතාවට Apple ලඟ කීනෝට් එක වගේ ප්‍රශ්නයක් වෙච්චේ. ඒ නිසා මේගොල්ලෝ කොහොමදවත් මේ ඉතින් එහා මේ ප්‍රශ්න ඇදෙන දෙන එකක් නෑ. අනිවාර්යයෙන්ම විසඳුමයි software updating හරි මොකක් හරි කරලා මේක හදයි. නැති වුණොත් මේ ප්‍රශ්නේ දිගටම ආවොත් මේගොල්ලෝගේ iPhone 10 එක විකුණනකොට ලොකු බලපෑමක් මේක වගේ වෙනවා. මොකද iPhone 10 එක සිගු ගන්න එකම ක්‍රමය ඇවිල්ලා මේ Touch ID එක නිසා. Touch ID එක ඇතුළත වෙන ක්‍රමයක් නැහැ. අපි ගත්ත Samsung Galaxy SA Note 8 එක. මේ Note 8 එකේදී අපිට IR scan එක තියෙනවා, ඊළඟට fingerprint තියෙනවා, ඊළඟට face unlock මේ හැමදේම තියෙනවා.
දැන් මේකෙ තියෙන එකම එකයි face ID තර මේ face ID එක fail වුණොත් මේ මුළු iPhone එකම fail වෙලා කියලා අයින් වෙන්න පුළුවන්. ඒ නිසා කීරත් ඒ Apple එක වෙන දෙන එකක් නෑ. අනිවාර්යෙන් මොකක් හරි වැරද්දක් තිබුණ මේක release කරන්න ගලින් අනිවාර්යෙන් ආදලා ඉවරයි. ඕගලන්ට මොකක් හරි මේ සම්බන්ධ ගැටලුව දෙන පල්ලෙහා comment section එකේ දාන්න. ඕගලොත් දන්නවා ඉතින් මේ iPhone එක සම්බන්ධව අනිවාර්යෙන් මේ දේවල් පල්ලෙහා comment section එකේ කතා කරමු. එහෙනම් ගිහින් එන්න මම උදේට.